බ්ලොගින් කැමරාවක් කියලා කියන්නේ කන්ටෙන්ට්ස් ක්‍රියේට් කරන අයට වැදගත් වෙන දෙයක්. වෙළඳ පොලේ බජට් මිලකට ගන්න පුළුවන් top 5 බ්ලොගින් කැමරාස් ගැන තමයි අද අපි කතා කරන්නේ. මේ අවුරුද්දේ ඔයා බ්ලොගින් කැමරාවක් ගන්න හිතන් ඉන්නව නම් මේ වීඩියෝ එක ඉවරනකම් බලන්න. ඔයාට හිතා ගන්න පුළුවන් වේ ඔයා ගන්න ඕන හොඳම බ්ලොගින් කැමරාව මොකද්ද කියලා. ඔයාට පුළුවන් subscribe කරලා අපිත් එක්ක එකතු වෙන්න. අද අපි ලිස්ට් එකේ 5 වෙනි ස්ථාන රැඳෙන්නේ Canon PowerShot XX 740 කියන බ්ලොගින් කැමරා එක. ඔයා ට්‍රැවල් බ්ලොග් කරන්න, ඔයා දකින් තකින් දෙකේ zoom කරලා ගන්න හිතන් ඉන්න කෙනෙක් නම්, ඔයාට තමයි මේ කැමරාව හොඳට ගැලපෙන්නේ. මේක මිල ඇමරිකානු ඩොලර් 400ක් විතර වෙනවා. ඩිසයින් එකක් විදිහට මේක කුඩා කැමරාවක්. ඕනම තැනක අරන් යන්න පුළුවන්. මේකේ මෙෂර්ස් ඔයාට මේ විදිහට බලා ගන්න පුළුවන්. SD කාඩ් ස්ලොට් එකක් වගේම රීචාර්ජබල් බැටරි එකක් තමයි තියෙන්නේ. පොකට් එකට ගැලපෙන ඩිසයින් එකක් තියෙන හොඳ කැමරාවක් කියලා කියන්න පුළුවන්. 108 degree tilting 3 inch LCD display එකක් තමයි තියෙන්නේ. සෙල්ෆි උනත් ගන්න පුළුවන්. ඩිසයින් කරලා තියෙන මේක විශේෂයෙන්ම බ්ලොග් කරන අයට. LCD එක bright වගේම colorful. මේකෙන් quality video record වෙනවා. performance එකක් විදිහට 4x optical zoom කරන්න පුළුවන්. ඒ වගේම image stabilization එකක් තියෙනවා. Okay 30p video record කරන්න පුළුවන්. ඒ වගේම 4K time slap video කරන්න පුළුවන් movie mode එකේදී. high quality images මේක software එකක් නැතුවම ඔයාගේ view එකෙන් ගන්න පුළුවන්. maximum ISO rate එකක් තමයි තියෙන්නේ 3200ක් දක්වා. bluetooth වගේම wifi connectivity එකක් තියෙනවා. අවසාන වශයෙන් බලද්දි image quality එක, ඒ වගේම brightness quality එක, white balance වගේ දේවල් බැලුවම ඉතාමත් highly recommend කරන්න පුළුවන් කැමරා එකක් කියලා කියන්න පුළුවන්. අද හතරවෙනි ස්ථානයේ Nikon Coolpix A1000 කියන කැමරා එක. Nikon කියලා කියන්නේ ඉතාමත් හොඳ zoom කරන්න පුළුවන් lens එකක් සහිත කැමරා එකක්. මේකේ මිල ඇමරිකා ඩොලර් 470ක් විතර වෙනවා. ඉතාමත් හොඳ features තියෙන budget කැමරාවක් කියලා කියන්න පුළුවන්. ඒ වගේම තමයි මේක mirrorless කැමරාවක්. control කරන්න ඉතාමත් පහසුයි. tilting 3 1036 dot touch screen එකක් තමයි තියෙන්නේ. හොඳ image quality එකක් තියෙනවා කියලා කියන්න පුළුවන්. super telephoto lens experience එකක් මේකෙන් ලැබෙනවා. මේකේ port ගැන කතා කරනු නම් HDMI port එකක් වගේ micro USB port එකක් තියෙනවා. හොඳම හොඳ quality video image zoom කරලා ගන්න පුළුවන්. ඒ වගේම built-in bluetooth, wifi, wireless sharing වගේ දේවල් බලා ගන්න හම්බ වෙනවා. 16MP pixel CMOS sense එකක් තමයි තියෙන්නේ. 7x dynamic fine zoom එකක් තමයි තියෙන්නේ. hybrid vibration reduction එකක් තියෙන නිසා වාතින් කැමර එක shake වුණත් image එකට කිසිම හානියක් වෙන්නේ නැහැ. ultra hd 4k video 30p දක්වාත් full hd 60p දක්වාත් record කරන්න පුළුවන්. මේ සියල්ල බැලුවට පස්සේ ඔයා ගන්න budget vlog camera එකක් නම් 4k වගේම zoom range එකත් ඉතාමත් වැඩි Nikon A1000 කියලා කියන්නේ හොඳම තේරීමක්. අද තුන්වෙනි ස්ථාන රැඳෙන්නේ DJI Osmo Action කියන කැමරා එක. මේක 4K action කැමරාවක්. මිල ඇමරිකානු ඩොලර් 274ක් විතර වෙනවා. ඒ වගේම ඉදිරිපසෙන් පිටිපසෙන් ස්ක්‍රීන් දෙකක් තියෙනවා. build quality එක ගැන කතා කරනවා නම් මේක ඉතාමත් හොඳ quality එකක් තියෙන කැමරාවක්. rubber material cover එකක් තමයි මතු පිටින් තියෙන්නේ. ඒ වගේම මේක waterproof. metallic frame එකක් තමයි තියෙන්නේ. 1.5 meters උඩින් ඉඳලා වැටෙනට කැමරාවට කිසිම හානියක් වෙන්නේ නැහැ. මේ කැමරාවේ පෙනුම GoPro Hero 7 එක වගේ. සෙල්සියස් අංශක 10ක ඩිග්‍රී එකක් දක්වා මේකට ටෙම්පරේචර් එක ඔරොත්තු දෙනවා. වෝටර් ඇසිස්ටන්ට් පහසුකම තියෙනවා මීටර් 11ක් දක්වා. ඉදිරිපසින් තියෙන ඩිස්ප්ලේ එකෙන් ඔයාට ඉමේජ් එකේ ඩීටේල්ස් ඔක්කොම බලා ගන්න පුළුවන්. රියල් ටයිම් view find එකක් තමයි තියෙන්නේ. 2.25 inch rear touch screen display එකක් තමයි තියෙන්නේ. voice control කරන්න පුළුවන්. ඒක ඉතාමත් හොඳ performance එකක් කියලා කියන්න පුළුවන්. ඒ වගේම මේකේ depth එක වැඩි කරලා තිනවා ෆොටෝ එකක් අරගෙන බොඳ වෙන්නේ නැතුව ලං කරලා ගන්න පුළුවන්. මේ පැකේජ් එකේ අන්තර්ගත වෙනවා mounting frame එකක්, USB type C cable එකක්, ඒ වගේම quick release base එකක් වගේ දේවල්. ඒ වගේම connective screw එකකුත් හම්බ වෙනවා. ඒ වගේම slow motion video කරන්න පුළුවන්. performance එකක් විදිහට බලද්දී 12 megapixel cam එකක්, ඒ වගේම ultra wide angle lens එකක් තමයි මේකේ තියෙන්නේ. ඒ වගේම 1300 mAh battery එකක් තමයි තියෙන්නේ.
මේ කැමරා එකේ 108 ඩිග්‍රී වයිඩ් ෆීල්ඩ් එකක් තියෙනවා f2.8 ඇපර්චර් එකක් තමයි තියෙන්නේ වීඩියෝ කෝලිටි එක බලද්දි තාමත් හොඳ කෝලිටි එකක් තියෙනවා 4K 60 ෆ්‍රේම් පර් සෙකන්ඩ් වීඩියෝ කරන්න පුළුවන් ඒ වගේම තමයි වීඩියෝ ස්ටැබිලයිසේෂන් එකක් මේකට තියෙනවා ඒ වගේම තමයි ඔයාගේ vlog එක සුපිරි vlog එකක් කරන්න ඕන නම් 40 screen එක වාර යූස් කරන්න පුළුවන් ඒකෙත් 4K තමයි රෙකෝඩ් වෙන්නේ මේ සියලු ෆීචර්ස් එක බැලුවම Osmo Action කැමරා එකක් කියලා කියන්නේ හොඳම කැමරා එකක් දෙවෙනි ස්ථාන රැඳෙන්නේ Sony CyberShot W800 කියන කැමරා එක Sony W800 කියලා කියන්නේ Sony සමාගයෙන් නිපදවූ ලාභම කැමරාව කියලා කියන්න පුළුවන් මේක මිල වෙන්නේ ඇමරිකාන් ඩොලර් 99ක් විතරයි 20MP සෙන්ස එකක් තමයි තියෙන්නේ 5x ඔප්ටිකල් zoom lens එකක් මේකට තියෙනවා ක්ලාස් ටිප් බොඩි එකක් තමයි තියෙන්නේ Sony rechargeable බැටරි එකක් තමයි තියෙන්නේ බැටරි ස්ලොට් එක ළඟින් memory card slot එක බලා ගන්න හම්බ වෙනවා 2.7 inch 230K dot resolution display එකක් තමයි තියෙන්නේ electronic image stabilization එකක් තියෙනවා 125 grams විතර බරක් තමයි මේකට තියෙන්නේ බැටරියයි සහ memory card එකත් එක්ක performance එකක් විදිහට බලද්දී හොඳ image quality එකක් තියෙනවා කියලා කියන්න පුළුවන් ඒ වගේම හොඳ focus point ගන්නකුත් තියෙනවා ISO සහ white balance සකසන්න පුළුවන් 5x zoom lens එකක් තමයි තියෙන්නේ එකෙන් ඉතා හොඳ quality image ගන්න පුළුවන් maximum video resolution එක විදිහට තියෙන්නේ 720p විතරයි ඒ වගේම auto focus bright flash එකක් තියෙනවා battery life එක තියෙන්නේ charge 200ක් දක්වා විතරයි ඊට පස්සේ battery එක change කරන්න වෙනවා ඉතින් මේ කැමරා එක ගොඩාක්ම මේ තියෙන features එක්ක set වෙන්නේ entry level එකේ vlogs කරන අයට තමයි අද පළවෙනි ස්ථාන රැඳෙන්නේ Canon PowerShot G9X කියන කැමරා එක G9X කියලා කියන්නේ ලාභ වගේම කුඩා කැමරාවක් 1 inch සෙන්ස එකක් තියෙන නිසා quality vlogs කරන්න පුළුවන්. මේක මිල ඇමරිකා ඩොලර් 699ක් විතර වෙනවා. 57.9x31.3mm විතර තමයි මේක විශාලත්වය වෙන්නේ. 206g විතර බරක් තියෙනවා. rubber ice frame panel එකක් තමයි තියෙන්නේ. performance එකක් විදිහට බලද්දි මේක use කරන්න ඉතාමත් පහසුයි. ඒ වගේම මේක fast response එකක් තියෙනවා. touch screen එකෙන් අපට අවශ්‍ය සියලු settings හදා ගන්න පුළුවන්. ඒ වගේම තමයි මේකේ low light sensitive එකක් තියෙන නිසා කරවලකුණත් අපිට ඉතා පැහැදිලිව ෆොටෝ ගන්න පුළුවන්. ISO rate එක 800 ඉඳලා 3200 දක්වා තියෙනවා. image details හොඳට බලන්න පුළුවන්. small powerful flash එකක් තියෙනවා. ඒ වගේම තමයි built-in wifi වගේ දේවල්, ඒ වගේම bluetooth වගේ දේවල් තියෙනවා. bluetooth සහ wifi මගින් මේ Canon app එකට connect වෙන්න පුළුවන්. ඔයාගේ ෆොටෝ Facebook, Instagram වගේ දේවල් වල share කරන්න පුළුවන්. මේක බැටරි ලයිෆ් එක තියෙන්නේ 230 shots දක්වා විතරයි. ඉතින් මේ තියෙන features එක බැලුවම මේ කැමරා එකත් ඔයාලට vlogs කරන්න ඉතාමත් හොඳ කැමරාවක් කියලා කියන්න පුළුවන්. අද අපි කතා කරේ top 5 vlogging cameras ගැන. ඔයා මේ වීඩියෝ එකට කැමති නම් තව කෙනෙකුට බලන්න අනිවාර්යෙන් share කරන්න. ඒ වගේම තමයි ඔයා අපේ channel එකත් එක්ක තවම එකතු වෙලා නැත්නම් රතුපාට subscribe button එක ඔබලා අපිව subscribe කරන්න පුළුවන්. ඒ වගේම bell notification එකත් click කරන්න මම වීඩියෝ එකක් දාපු ගාම latest update ඔයාගේ phone එකට computer එකට ගෙන්න ගන්න. Thank you හැමෝටම මේ වීඩියෝ එක බැලුවට. මේ වගේ තවත් අලුත් වීඩියෝ එකකින් නැවත හමු වෙමු.